හරි. අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපේ මේ ප්ලේ එකේ ස්කෝර් එක කැල්කියුලේට් කරන්න කියලා. එතකොට මෙතනදී අපේ ස්ක්‍රිප්ට් වල අපි ලිව්වා කොතනද අපි ලිව්වේ මිසයිල් එක වැදුනට පස්සේ එනිමි ඩිස්ට්‍රොයි වෙන්නේ කියලා. ඒ ලියලා තියෙන්නේ එනිමි ස්ක්‍රිප්ට් එකේ තමයි අපි ලියලා තියෙන්නේ මිසයිල් එක වැදුනට පස්සේ එනිමිව ඩිස්ට්‍රොයි වෙන්නේ සහ මේ මිසයිල් එක ඩිස්ට්‍රොයි වෙනවා. එතකොට මෙතනදී තමයි අපි කරන්න ඕනේ ස්කෝර් එක වැඩි කරනවා නම් ඕ අඩු කරනවා නම් අපි මේ දේවල් කරන්න ඕනේ අනිවාර්යෙන්. මෙන්න මෙතන. ඒතර අපි මේකටත් අපි බලමු මේ ඉන්ටර්ෆේස් එක කොහොමද හදාගන්නේ කියලා. එතකොට මම මේ මෙනු එක මේ ගේම් ඕවර් මෙනු එකත් ඉතින් ඩිසේබල් කරගන්න. ඊට පස්සේ මේ උඩ අපේ හෙල්ප් බාර් එක තියෙන හෙල්ප් බාර් එකට උඩින් මම මේ විදිහට ස්කෝර් කියලා එකක් හදාගන්න. UI අපේ තියෙන UI එකටම දෙන්න. අපේ canvas එක තියෙන canvas එකේම UI එක මම මේ විදිහට ටෙක්ස්ට් එකක් දෙනවා. image එකක් ලියන්න. අපි ටෙක්ස්ට් එකක් දෙමු. UI ටෙක්ස්ට් එකක් මම ටෙක්ස්ට් එක මේක උඩට ගන්නම් මේ විදිහට. ඊට පස්සේ මේකේ මම ප්‍රොපර්ටිස් ටිකක් වෙන් කරගන්න වෙනස් කරගන්න මෙතන. මේක රීනේම් කරගෙන ඉන්නම් මම ස්කෝර් කියලා. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ settings හදාගන්න සාමාන්‍යයෙන් ඒකට මේකේ ටෙක්ස්ට් එක එනවනේ ස්කෝර් මේ විදිහට මේ විදිහට වෙනස් කරගමු. බලමු. ස්කෝර් එක අපි මෙතන 0යි කියලා දෙමු. 0. හරි. ඔය විදිහට තමයි අපි ස්කෝර් එක පෙන්වන්නේ. මැදට වෙන්න වගේ අපි හදාගමු. ඒ ගන්නවා වගේ. හරි. ඔහොම තියාගමු. ඔන්න අපි ස්කෝර් එක පෙන්වනවා උඩින්. ප්‍රශ්නයක් නැහැ ස්කෝර් එක පෙන්වන විදිහට. ඊට පස්සේ අපි බලමු මේ ස්කෝර් එක අපි වැඩි කරන්නේ කොහොමද කියලා මේ මිසයිල් එක ගිහින් වැදුනට පස්සේ. එනිමිගේ වැදුනට පස්සේ. එතකොට ඒක අපි කරන්න නම් මෙන්න මෙතන දෙන්න අපි මෙන්න මේ ස්කෝර් එකට අපි වෙනම ස්ක්‍රිප්ට් එකක් ලියාගමු. මම ස්ක්‍රිප්ට් එකක් හදන්න වෙනම create C# script score කියලා ස්ක්‍රිප්ට් එකක් හදාගන්න. ඊට පස්සේ ස්කෝර් ස්ක්‍රිප්ට් එකත් මම ගිහින් දාගන්න මෙන්න මේ ස්කෝර් ටෙක්ස්ට් ගේම් ඔබ්ජෙක්ට් එකටම මේ විදිහට ගිහින් දාගන්නවා මම. ඊට පස්සේ මම මේකේ කෝඩ් එකට ගිහිල්ලා අපිට පුළුවන් මෙහෙම කරන්න public text හරි. තොර මේක අපි දන්නවා මේ UI එකක් ඉන්න අපි මේක import කරගන්න ඕනේ using Unity engine. හරි. මෙතනදී මේ text එක තියෙන test mesh pro එකක් ඉන්න අපි මෙතන Unity engine එකේ තියෙන UI kit එක import කරගෙන වැඩක් නැහැ. අපි මෙතනදී import කරගන්න ඕනේ TM Pro කියන එක තමයි import කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට තියෙනවා මේකේ TM Pro වල text කියලා type කරලා බලන්න. text Dismiss Pro GUI GUI අපි විදිහට Dismiss Pro UI කියන එක අපි දීලා බලමු. දැන් මෙතනට score ඔය විදිහට අපි වෙනස් කරලා බලමු ටිකක් වෙනස් වෙනවද කියලා. මේ විදිහට score කියන variable එක මේ start එක ඇතුලේ ලියනවා .text text එක සමානයි මේ විදිහට score 10යි. බලමු ස්ටාර්ට් කරපුවම මේක වැඩ කරනවද කියලා. ස්කෝර් එක අපි බලමු වෙනස් වෙනවද කියලා 10ට. අපි assign කරේ නෑ තාම. මෙතන මේ ස්ක්‍රිප්ට් එක තමයි තියෙන්නේ අපි මේ score කියන ගේම් ඔබ්ජෙක්ට් එකේ. වෙන ඇති ස්ක්‍රිප්ට් එකේ මේ විදිහට ස්කෝර් එකක් ඉල්ලලා තියෙනවා text mesh pro එකක්.
අපි මේ ස්කෝර් ගේම් ඔබ්ජෙක්ට් එකම මේ විදිහට ඩ්‍රැග් කරගෙන ගෙනලා දාමු මේකට. ඊට අපි ආයෙ බලමු ප්ලේ කරලා. හරි ඔයාලට වෙනවද ස්ටාර්ට් වෙච්ච ගමන් මේක ස්කෝර් එක 10 විතර වෙනස් වුණා. ඒ කියන්නේ මේක වැඩ කරනවා. අපි බලමු ස්කෝර් එක කැල්කියුලේට් කරන්න කොහොමද කියලා හරියට. එතකොට මම මෙතනින් දාගන්නා ස්කෝර් කියලා ප්‍රයිවට් වේරියබල් එකක්. ප්‍රයිවට් ඉන්ටිජර් ටයිප් එකේ වේරියබල් එකක් ස්කෝර්. එතකොට මේකේ වැලියු එක අපි මුලදී බිඳුවක් කරමු. අපේ ස්ක්‍රිප්ට් එකේ නේම් එක ස්කෝර් ඉන්න අපිට මේ ස්කෝර් කියන එක දෙන්න බෑ. මෙතන ස්කෝර් වැලියු කියලා දෙන්න. ස්කෝර් වැලියු කියලා දුන්නා. ඊට පස්සේ අපි බලමු මේ ස්කෝර් කියන වැලියු එකේ අගය එකින් එක අපි වැඩි කරන්න ඕනේ. හැබැයි වැඩි කරන්න වෙන්නේ වෙන ස්ක්‍රිප්ට් එකකින්. කියන්නේ අපිට වැඩි කරන්න වෙන්නේ මේ කොහෙන්ද? මේ enemy ස්ක්‍රිප්ට් එක ඇතුලේ තමයි අපිට වැඩි කරන්න වෙන්නේ. ඒකට අපි මේ විදිහට ස්කෝර් කියන එක ඇතුලේ මේ ස්කෝර් එක වැඩි කරන්න අපි වෙනම ෆන්ක්ෂන් එකක් ලියමු මේ විදිහට public void මොකක්ද ෆන්ක්ෂන් එකේ නේම් එක ගත්තා. මේකට දෙමු increase score එකක් දෙමු. increase score. ඒතර score එක වැඩි වෙන්න වගේ ඔය විදිහට අදහසක් එන විදිහට increase score. එතකොට අපි කරන්න ඕනේ මේ ෆන්ක්ෂන් එක කෝල් කරන හැම වෙලාවකම මේ score value කියන එකේ අගය එකකින් වැඩි කරන්න ඕනේ. මොන විදිහට අපි දෙන්න. හරි. ඊට පස්සේ දැන් අපිට එතකොට මෙන්න මේ ස්ක්‍රිප්ට් එක score කියන ස්ක්‍රිප්ට් එක අපිට පුළුවන් මෙන්න මෙහෙන් enemy ස්ක්‍රිප්ට් එක හරහා ඇක්සස් කරන්න. අපි බලමු. මේ විදිහට මම public score. ඒතර අපි ස්ක්‍රිප්ට් එකේ නම score. score කියලා මේ විදිහට මම දෙනවා ස්ක්‍රිප්ට්. මේකේ name එකට ඊට පස්සේ අපි මෙන්න මේ on trigger 2D කියන්නේ මිසයිල් එක enemy ගෑවිලා වදින අවස්ථාවේදී අපි score එක වැඩි කරන්න ඕනේ. එතකොට මම මෙතනදී score value dot මේක අපේ score value එකේ score කියන ස්ක්‍රිප්ට් එකේ තියෙන increase කියන ෆන්ක්ෂන් එක අපිට access කරන්න බෑ. score script score value නෙමෙයි score script එකේ තියෙන increase score කියන ෆන්ක්ෂන් එක අපිට කෝල් කරන්න පුළුවන් මේ විදිහට. හරි. එතකොට මේ ෆන්ක්ෂන් එක කෝල් කරනකොට අපි බලමු මෙන්න මේකේ ටෙක්ස්ට් එකත් අපි වෙනස් කරන්න ඕනේ. වැලියු එක වැඩි කරලා විතරක් මදි. එතකොට අපි බලමු මේ විදිහට අපේ score.text එක. එතකොට මේ text must throw එක. එතකොට අපි අර දාපු text එකේ text එක වෙනස් කරනවා නම් dot එකක් තියලා අපිට පුළුවන් මේකට text කියලා දාලා සමාන කියලා දාලා අපිට text එක වෙනස් වෙනවා. text එක අපි මෙතනින් දෙන්න පුළුවන්. වෙනස් වෙන්න ඕන අපිට score plus කියන්නේ score කියන එකට score කියන text එකට අපිට එකතු වෙන්න ඕනේ අපේ අලුත් value එක. කියන්නේ මෙන්න මේ score value එකනේ. score value එක අපිට එකතු වෙන්න ඕන. හරි. මොනවයි? අය බලමු මේක වැඩ කරනවද කියලා. තව හදාගන්න දෙයක් තියෙනවා අපිට. එතනදී පොඩි ප්‍රශ්නයක් වෙනවා. එතකොට අපිට එතනදී අපිට නෙමෙයි ස්පෝන් වෙන නිසා මෙතන ස්ක්‍රිප්ට් එක ඇක්සස් කරන්න බැරි වෙනවා. බැරි වෙන පොඩි ප්‍රශ්නයක් එනවා. ඒතර ඔයාලා පුළුවන් මෙන්න මේ වගේ වැඩක් කරන්න. මෙතන මේ score script එක අපි private කරමු. private කරලා ඔයාලට පුළුවන් මේ start එකේදී මෙන්න මේ වගේ වැඩක් කරන්න. score script එක සමාන කරමු අපි game object. මෙන්න මේ විදිහට capital game object dot find. අපිට පුළුවන් මේකෙන් මොනවා හරි game object එකක් හොයන්න. ඒක සිලෙක්ට් කරගන්න පුළුවන් හොයලා. ඒතර මේ hierarchy window එකේ තියෙන game object වලින් අපිට එක game object එකක් සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. එතකොට අපි
අපේ ස්කෝ ස්ක්‍රිප්ට් එකේ තියෙන ගේම් ඔබ්ජෙක්ට් එක තමයි ස්කෝ කියන ගේම් ඔබ්ජෙක්ට් එක. එතකොට අපිට පුළුවන් මේක නම දෙන්න ස්කෝ කියලා. හරි. ඊට පස්සේ පුළුවන් දැන් අපි යන්නේ ස්කෝ ස්ක්‍රිප්ට් එක ගන්නනේ. ස්කෝ ස්ක්‍රිප්ට් එක ගන්න නම් මේ ගේම් ඔබ්ජෙක්ට් එක ඔන්න අපි දැන් ගත්තා. ගේම් ඔබ්ජෙක්ට් එකේ තියෙන අපි get component වලින් පුළුවන් අපිට component access කරන්න. get component. ඒතකොට component එකේ name එක තමයි අපේ ස්කෝ එක. ස්කෝ කියන ස්ක්‍රිප්ට් එක අපිට මේ විදිහට ඔන්නෝම access කරගන්න පුළුවන්. අපිට මේ කරේ අපිට පුළුවන් hierarchy එකේ තියෙන game object එක select කරලා ගන්න. ස්කෝ කියන game object එකේ තමයි ඒකේ name එක. මෙතනට අපි pass කරේ name එක. ඊට පස්සේ ඒකේ component එකක් තියෙනවා ස්කෝ කියලා. ඔයාලා බැලුවොත් මේ තියෙන්නේ ඔන්න ස්කෝ එකේ තියෙනවා ස්කෝ කියලා component එකක්. මේ තියෙන අපි script එක. script එක තමයි අපි access කරන්නේ. හරිනේ. ඒතර මේ විදිහට අපි access කරා. ඔන්න එතකොට හරි මේ ස්කෝ ස්ක්‍රිප්ට් කියන එක අපිට ප්‍රශ්නයක් නැතුව ගන්න පුළුවන්. හැබැයි මෙතන පබ්ලික් ඒවා ගන්න විදියක් නැහැ. මේ enemy ස්ක්‍රිප්ට් එක සහ මිෂේල් ස්ක්‍රිප්ට් එක දෙකම ස්පෝන් වෙන නිසා අපිට මේ විදිහට තමයි මේක ඇක්සස් කරන්න වෙන්නේ. හරි. ඒ විදිහට අපිට increase ස්කෝ කියන එක මේ විදිහට දෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. දැන් මම හිතන්නේ අපේ වැඩේ සාර්ථකයි. බලමු වැඩ කරනවද කියලා. ඔන්න මම play button එක ක්ලික් කරනවා. බලමු අපි එනිමි කෙනෙක්ට ෆයර් කරලා මොකද වෙන්නේ කියලා. ඔන්න එනිමි කෙනෙක් එනවා. ඔන්න ෆයර් කරා. ඔන්න අපේ ස්කෝර් එක වැඩි වෙනවා. පේනවා ඇති. ස්කෝර් එක ලස්සනට වැඩි වෙනවා. නෝ විදිහට 3යි 4යි 5යි 6යි 7යි ඔන්න විදිහට වැඩි වෙනවා. ඔයාලට පේනවා ඇති අපේ ස්කෝර්. හරි. එහෙනම් අපේ වැඩේ හරි. ඔන්න ස්කෝ එකත් වැඩි වෙනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද අපේ ගේම් ඕවර් වින්ඩෝ එකේ සහ අපේ ගේම් ඕවර් වින්ඩෝ එකේ අපි ස්කෝර් එක පෙන්වන විදිය සහ අපි හයි ස්කෝර් එක සේව් කරගන්නේ කියලා අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු.